ජනේන අපගේයුරු චනවේද ඔබව සාදරෙන් පිළිගන්නවා. මෙන දැනබන තවත් උනසුම් පුවතක්. පාරපඩයක් එක මිනිසුන්ගේ දෛනික වැඩ කටයුතු වලට විශාල වශයෙන් මේවනකොට වෙනස් වී තිබෙනවා. මාතර දෙනි අය ප්‍රදේශවලට පවතින අවතාරම තවත් අඩු වී නැත. ඒත් එක්කම තවත් ප්‍රදේශ රැසකට නායෑමේ අවතාරම් පවතී. අද දෙවයිනේ බොහෝ පළාත්වල දැනී තැන වසරු එකින් පමණ පසු වැසියෝ කිතුරුම් සහිත වැසී ඇතිවිය හැකි බව පාලකල බෙදා දෙපාර්තමේන්තුව නිවේදනයක් නිකුත් කරමින් පවසනවා. එම දෙපාර්තමේන්තුව සඳහන් කරන්නේ මාධ්‍යම සබරකමු සහ ඌව පළාත්වල ඇතැම් ස්ථානවලට මිලිමීටර 75ක පමණ තරමක තත්පිසිද ඇතිවිය හැකි බවයි. බස්සායින දකුණු සහ නැගෙනහිර පළාත්වල උදැසන කාලයේදීද වැසි ඇතිවන බව සඳහන් වනවා. මාධ්‍යම සබරකමු සහ ඌව පළාත්වල ඇතැම් ස්ථානවල උදැසන කාලයේදී මීදුම් සහිත තත්ත්වයක් පැවතිය හැකි බව කාලකට විට දෙපාර්තමේන්තුව නිවේදනය කරනවා. විකරම් සහිත වැසි සමග ඇතිවිය හැකි තාවකාලික තද සුළං වලින් සහ අකුණු භාගයෙන් සිදුවන අනතුරු අවම කර ගැනීමද අවශ්‍ය පියවර කඩා ලෙස කාලකට විට දෙපාර්තමේන්තුව ජනතාවට අවධාරණය කරනවා. මෙවැනි උණුසුම් පුවත් ලද සැනින් දැන ගැනීම සඳහා ඔබගේ YouTube channel subscribe කර bell icon ක්‍රියාත්මක කරන්න.